මේ තියෙන්නේ අපේ අන්නාසි වගාව. අපේ ගෙවත්තේ පුළුවන් ඉඩ තියෙන හැම තැනම වැට අයිනේ හිටවලා තියෙන අපි අන්නාසි නේ. අන්නාසි හොඳට හැදෙනවා. අපි මේවා පළතුරක් හැටියටත් අමුවෙන් පැහිච්ච අඩු ගෙඩි ව්‍යංජනයක් ලෙසටත් අපි හදා ගන්නවා. මේ තියෙන්නේ හොඳට පැහිලා මෙන්න මේ වගේ සයිස් ව්‍යංජනයක් විදිහට හරිම රසයි. හරිම කෑම කන්න හරිම රුචියක් දක්වනවා. ඒ වගේම දැන් පිළිකාකාරක දේවල් මිනිස්සු කන්නේ නෑනේ. මේවායින් ඒ එක එක ලෙඩ රෝග වලට ගොඩාක් හොඳයි කියලා හොයාගෙන තියෙනවා. මේවට මොනවත් රසායනික පොර මොනවත් යොදන්නේ නෑ. ගොඩාක් ඉල්ලුම තියෙනවා. ගෙදරට ඇවිල්ලා ඉල්ලනවා අන්නාසි. රසවත් හැම අතින්ම හොඳ ගුණදායක පළතුරු..